හායි ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ටයිටල් එකේම දකින්න ඇති මම කොහොමද දවසට කොහොම හරි ලීටර් 2ක් වතුර මගේ ඇඟට එකතු කරගන්නේ කියලා. මොකද ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් අනිවාර්යෙන් ලීටර් 2මාරක් වතුර බොන්න ඕනේ කියලාත් දන්නවා. ඒ වෙලින් ලැබෙන ඵල ප්‍රයෝජනත් දන්නවා. හැබැයි කොහොමද දිනපතා මේ දේ හරියටම අපේ ශරීරයට එකතු කරගන්නේ කියලා. ඉතින් මේ ගැන වැඩි විස්තර තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා වතුර බොන්න කියලා ගොඩාක් දෙනෙක් අපිට හෙල්ත් බෙනිෆිට්ස් තියෙනවා. මේ හින්දා අනිවාර්යෙන් වතුර බොන්න ඕනේ කියලා දොස්තරවරු සහ සමහර ආටිකල්ස් වලින් අපි මේක හැමතැනම දැකලා තියෙනවා. පොඩි කාලේ ඉස්කෝලේ යනකොටත් මේක කියනවානේ. අනිවාර්යෙන් ලීටර් 2ක් දවසට 2මාරක් අනිවාර්යෙන් වතුර බොන්න ඕනේ කියලා. හැබැයි මේක ලීටර් 2මාරක් නැත්තම් කෝප්ප මෙච්චරක් කියලා කිව්වට මේකත් වෙනස් වෙනවා. පුද්ගලයාගෙන් පුද්ගලයාට වයස අනුව ප්‍රෙග්නන්ට්ද නැද්ද කියන එක අනුව මේ වගේ විවිධ කාරණයන් මත මේ දේවල් වෙනස් වෙනවා. ඉතින් මේ විස්තර කතා කරන්න කලින් අපි බලමු වතුර බොන එකෙන් ගොඩක් ඵල ප්‍රයෝජන තියෙනවා. හැබැයි මම අද කතා කරන්න යන්නේ අපේ හැමත ලැබෙන වාසි ප්‍රයෝජන ගැන. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලෝ දන්නවා අපි හොඳින් වතුර බොන කෙනෙක් නම් අපේ ඇක්නි පාලනය කිරීමට පවා මේ උදව් වෙනවා. ගොඩක් ඇක්නි තියෙන කෙනෙක් නම් මම ගොඩක් වෙලාවට මගේ සැලෝන් එකට ආවත් කියන්නේ අනිවාර්යෙන් හොඳට වතුර බොන්න. මොකද වතුර බොන්න අපේ ශරීරයේ තියෙන ටොක්සින් නැත්නම් විස අපද්‍රව්‍ය සියල්ල අපේ හැමෙන් ඉවත් කරගන්න අපිට උදව් වෙනවා. මීට අමතරව ඒ මගින් අපිට අපේ හැමේ ඇක්නි පාලනය කරන්න පුළුවන්. ඊට අමතරව අපි හොඳට වතුර බොනවා කියන්නේ අපේ ශරීරය හොඳට හයිඩ්‍රේට් වෙනවා. ඉතින් මේ කියන්නේ අපේ ඇඟේ තියෙන රින්කල්ස් වගේ දේවල් පවා ඉවත් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉවත් කරගන්න කියන්නේ අඩු ගානේ සමහර අය ඉන්නවා මේ අකලට හැම වියපත් වෙනවනේ. අන්න ඒ ප්‍රශ්නෙටත් හොඳ විසඳුමක් තමයි හොඳින් වතුර බොන එක. ඇත්තටම ලොකු වියදමක් යන්නේ නැහනේ. ඉතින් ඒක නිසා ලොකු වියදමක් නෙමෙයි මේක අපි සාමාන්‍යයෙන් හොඳට කර යුතු දෙයක්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් හොඳට වතුර බොන්න දවස ගානේ. එතකොට තමයි ඕගොල්ලන්ගේ හැම ලස්සනට ප්‍රබෝධමත් වෙලා ඒත් එක්කම හැමේ පැහැ වැඩි කරගන්නත් හොඳට වතුර බොන කෙනෙක්ට පුළුවන් වෙනවා. මීට අමතරව ගොඩක් අර enlarged pores තියෙනවා නම් අන්න ඒ enlarged pores පවා හැමෙන් ඉවත් කරගන්න අපිට හොඳට වතුර බිව්වොත් හැකියාව තියෙනවා. ඉතින් මම දැන් කිව්වට මේ ස්කින් බෙනිෆිට්ස් මෙහෙම තිබ්බයි කියලා ගොඩක් දෙනෙක් මට කියන්න පුළුවන්. අනේ අක්කි මේ වතුර බොනවයි කියන එකත් ඇත්තට මතක් වෙන්නේ නැහැ. කාර්යබහුල හින්දා මේ දේවල් වෙන්නේ නැහැයි කියලා. ඉතින් මටත් ওই ගැටලුව ওই විදිහටම තිබ්බා. මං කාලයක් ඇත්තටම ගොඩාක් වතුර බොන එක අඩු හින්දා මගේ හැමේ ඇක්නි දාන්න ගත්තා. ඇත්තටම පහුගිය කාලේ මගේ මූණේ උනත් ඇක්නි දාන එක ගොඩාක් දුරට අඩු වුණේ මං හිතනවා මං පාවිච්චි කරපු නිෂ්පාදනයන් සහ මෙන්න මේ වතුර බොන එක කියලා. ඉතින් උදාහරණයක් විදිහට මම පෙන්නන්නම් මම මොකද්ද කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ ලීටර් 2 වතුර බොටල් එකක් මේකේ ගහලා තියෙනවා කොච්චරක්ද වතුර මේකේ තියෙන්නේ කියලා ගහලා තියෙනවා ලීටර් 2ක් වෙනකම්. ඉතින් මම ඇත්තටම මේ බෝතලේ මිලදී ගත්තට පස්සේ තමයි මට මේක පහසු වුනේ. මොකද ලීටර් 2ක් කියන්නේ මේ බෝතලෙන් එකක්. එතකොට මම වැඩට එනකොට අනිවාර්යෙන් උදේට මේ බෝතලේ අරගෙන එන්නේ. මගේ ටාගට් එක තියෙන්නේ දවසේට කොච්චර මට වැඩ තිබ්බත් මගේ මේසෙම මේ බෝතලේ තියාගෙන මම දවසට පොඩ හරි වැඩ ඉවර වෙලා මං ගෙදර යන වෙලාව වෙනකම් කොහොම හරි කරලා මේ ලීටර් 2 බීලා ඉවර කරගන්න එක තමයි මගේ ටාගට් එක තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් අන්න ඒ වගේ බොහොම සුළු දෙයක්. ඕගොල්ලන්ට පුළුවන් ලීටර් 2ක් තියෙන වතුර බෝතලයක් අරගෙන ඒක පුරවලා ඕගොල්ලෝ අනිවාර්යෙන් ඒක මේස තමන්ගේ ඉස්සරහ අපිට තියන්න. එතකොට බොන්න මතක් වෙනවා. ගොඩක් වෙලාවට වෙන්නේ අපි කාර්යාලයේ හෝ ගෙදර හෝ හිටියොත් අපේ ඉස්සරහ අපිට පේන්න තිබ්බේ නැත්තම් අපිට මතක් වෙන්නේ නැහැ. අපි ගෙදර ඉන්න කෙනෙක් නම් කුස්සියට ගියොත් හරි නැත්නම් වතුර තියෙන තැනට ගියොත් විතරයි අපිට මතක් වෙන්නේ වතුර බොන්න ඕනේ නේද කියලා. දැන් ඔෆිස් එක වගේ නම් ෆිල්ටර් එකට නැගිට යන්න ඕනේ. ගොඩක් වෙලාවට පොඩි බෝතලයක් තියෙනවා නම් ඒ බෝතලේ රීෆිල් කරන්න නැගිට යන්න ඕනේ. ඉතින් එකපාර ඔයගොල්ලෝ මේ වගේ ලීටර් 2ක බෝතලයක් ළඟ තියාගත්තොත් මේක උදව් වෙයි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ දවසේ වතුර ටාගට් එක කොහොම හරි කවර් කරගන්න. ඉතින් මීට අමතරව මේක මම දවස් තිස්සේ මේක බොනවානේ. ඉතින් ගෙදරදී කොහොමත් උදේට නැගිට හැටියම මම කරන්නේ දාත් මැදලා මෝන සේදුවට පස්සේ ඉස්සෙල්ලාම කරන්නේ වතුර වීදුරුවක් බොන එක. ඇත්තට මේක භාවනාවක් වගේ ඕගොල්ලන්ට උදේට නැගිට ගමන් ශරීරයට වතුර එකතු කර ගැනීම
ඔයගලන්ට ඒක බොනකොට කොන්සන්ට්‍රේට් කරන්න පුළුවන්. අර හිමීට වතුර ටික පල්ලෙහාට යන එක කොන්සන්ට්‍රේට් කරන්න පුළුවන්. ඇත්තටම මේක භාවනාවක් වගේ මම නම් පාවිච්චි කරන්නේ. ඉතින් මට ගොඩක් උදව් වුණා. ඇත්තටම මේ උදේට වතුර බොන එක සහ දවස් 30ෙම අනිවාර්යෙන් මෙන්න මේ ලීටර් 2 ඉවර කරගන්න එක. ඉතින් ලීටර් 2මාරක් බොන්න එපා. ඉතින් ඊටු ලීටර් භාගය අනිවාර්යෙන් අපි ගෙදරදී උදේට කෑවට පස්සේ නැත්නම් ගෙදර රාත්‍රී ආහාර වේලට කලින් ඒත් එකම ඊට පස්සේ ඔය වගේ අනිවාර්ය රාත්‍රී නිින්දට යන්න කලින් අනිවාර්යෙන් මේ අවස්ථාවලට අපි මේක පුරුද්දක් කරගත්තොත් ඇත්තටම අමාරු දෙයක් නෙමෙයි. දැන් මේක මම කාලයක් තිස්සේ කරනවා මේක මේ වතුර බොන දේ. ඉතින් ඇත්තටම මට ලොකු වෙනසක් තේරෙනවා මගේ ශරීරයේ. ඉස්සර වගේ ඩ්‍රයි වෙන්නේ නැහැ දැන්. ගොඩක් හයිඩ්‍රේට් වෙට තියෙනවා. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් මේ ට්‍රික් එක කරලා බලන්න. ඉතින් දැන් ඊළඟ ප්‍රශ්නේ මම කලින් කිව්වනේ පුද්ගලයාගෙන් පුද්ගලයාට මේ දේවල් වෙනස් වෙනවා වයස එක්ක තමන් ඉන්න තත්ත්වය එක්ක මේ දේවල් වෙනස් වෙනවා කියලා. ඉතින් මෙන්න මේ රූප රාමුව ඔයගොල්ලෝ බැලුවොත් ඔයගොල්ලන්ට හොඳින් බලා ගන්න පුළුවන් තමන්ගේ වයසට ගැළපෙන විදිහට කොච්චර වතුර ප්‍රමාණයක් ඔයගොල්ලෝ ශරීරයට එකතු කරගන්න ඕනේද කියලා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඇත්තටම ඔයගොල්ලෝ ගොඩාක් හොඳ දෙයක් ඔයගොල්ලෝගේ ජීවිතයට එකතු කරගනී කියලා. මොකද මම දන්නවා ගොඩක් දෙනෙක් තමන්ගේ ශරීරයට වතුර එකතු කරගන්න නැතිවීමෙන් ගොඩක් ගැටලුකාරී තත්ත්වයන් වලට මුහුණ දෙනවා. විශේෂයෙන්ම ඇක්නි තියෙන හමක් තියෙන කෙනෙක් නම් ඔයා ඇක්නි පාලනය කරගන්න නිෂ්පාදනයන් පාවිච්චි කරන එකටත් එක්කම ගොඩාක් අතුදව්වක් වෙයි. ඔයගොල්ලෝ හරියට හරි වතුර ප්‍රමාණය ශරීරයට එකතු කරගන්නවා නම්. මීට අමතරව පොඩක් ඇඟ ඉදිමිලා වගේ තියෙන කෙනෙක්ට පවා වතුර බොන එකකින් නැත්නම් මේ වෝටර් රිටෙන්ෂන් එකක් තියෙන කෙනෙක්ට පවා හොඳට වතුර බොන එකකින් ඇත්තට මේ වෝටර් රිටෙන්ෂන් එක අඩු කරගැනීමේ හැකියාව තියෙනවා. ගොඩාක් ලෙඩ රෝගවලට පවා අපි හොඳින් වතුර බොනවා නම් ඒවා ඉක්මනින් සුවපත් කරගන්න අපිට උදව් වෙනවා හොඳින් වතුර බිව්වොත්. ඉතින් මේක ඇත්තටම හොඳ සෞඛ්‍ය සම්පන්න හොඳ පුරුද්දක්. ඒ පුරුද්ද නැති එක නිසා අපි දන්නේ නැති දේවල් අපිට ගොඩාක් අත්විඳින්න සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා මේ වගේ හරිම ලේසි දෙයක් තමන් වෙනුවෙන් කාලයක් අමුතුවෙන් යන්නේ නැහැ. සල්ලි මිල මුදලක් අමුතුවෙන් යන්නේ මේ ලීටර් 2ක බෝතලයක් හොයාගන්න එක විතරයි තියෙන්නේ ඔයගොල්ලන්ට. ඉතින් එතකොට අනිවාර්යෙන් ඒක වියදමක් නැතුවම අපේ ශරීරයට ගොඩාක් හොඳ දෙයක් එකතු කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.